කොහොමද boys and girls? ඔන්න ඉතින් අද ගෙනල්ලා තියෙන ඉතින් වෝකුන්ගේ ඔළුව තමයි ඉතින් අද ඉතින් අපි හොයන්න යන්නේ. ඉතින් ඔයගොල්ලෝ ඉතින් සොලාරා මැප් එකේ ඉතින් දැකලා ඇති. ඉතින් ගොඩක් TikTok එකේ එහෙම ඉතින් වෝකුන්ගේ ඔළුව තියෙනවා. ඉතින් වෝකුන්ගේ ශරීරේ නෑ, ඉතින් ඔළුව විතරයි තියෙන්නේ. ඉතින් අපි ඉතින් ඔළුව හොයන්න තමයි ඉතින් මෙන්න මේ වීඩියෝ එකෙන් යන්නේ. ඉතින් අනිවාර්යෙන් ඉතින් ඔළුව හොයන්න කලින් අනිවාර්යෙන් ඉතින් channel එක subscribe කරන්න. ඉතින් ඒ වගේම bell icon එකත් ඕල් දාලා තියන්න. ඒ වගේම ඉතින් account එක ගන්න හරි විකුණ ගන්න හරි ඔන්න ඉතින් මට මැසේජ් එක දාන්න. ඉතින් මගේ නම්බර් එක ඩිස්ක්‍රිප්ෂන් එකේ තියෙනවා. ඉතින් ඒකත් එක්කම ඉතින් මගේ ඉතින් ඩිස්ක්‍රිප්ෂන් එකේ ඉතින් ලින්ක් දෙකක් තියෙනවා. ඉතින් අනිවාර්යෙන් ඒ ගෲප් දෙකට ජොයින් වෙන්න. ඉතින් හරි ඉතින් ඒක තමයි ඉතින් අද ගෙනාවේ ඉතින් වීඩියෝ ඉතින් වෝකුන්ගේ ඔළුව හොයන ඉතින් ආ ඉතින් සබ්ස්ක්‍රයිබ් 100ක ඉතින් කම්ප්ලීට් කරා. ඉතින් එක වීඩියෝ එකකින් ඉතින් අපි ඉතින් අනිවාර්යයෙන්ම ඉතින් සබ්ස්ක්‍රයිබ් 200 කම්ප්ලීට් කරමු. අනිවාර්යෙන් චැනල් එක ෂෙයා කරලා සපෝට් එකක් ඕන. ඉතින් අනිවාර්යෙන් ඉක්මනටම අපි 1K එක ගහමු. ඉතින් හරි බොයිස් ඇන්ඩ් ගර්ල්ස් ඉතින් අනිවාර්යෙන් යාළුවන්ට වීඩියෝ එක ෂෙයා කරන්න. ඉතින් ඒ වගේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරන එක බෙල් එක ගැන ඕල් දාලා තියන්න. ඉතින් ඕගොල්ලෝ ඉතින් 1K උනේ ගම ඉතින් ඇකවුන්ට් ගිව් අවේ එකක් අනිවාර්යෙන් ඕගොල්ලන්ට මගේ ගානේ දෙනවා. ඉතින් හරි ඉතින් බොයිස් ඇන්ඩ් ගර්ල්ස් අපි ඉතින් වැඩි කියවන්න නැතුව අපේ වීඩියෝ එකට යමු. ඉතින් වීඩියෝ එකට යන්න කලින් චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරන එක බෙල් එක ගැන ඕල් දාලා තියන්න. ඉතින් අපි ඉතින් අපේ වීඩියෝ එකට ගිහිල්ලා බලමු. ඉතින් අපි ඉතින් වර්කුන්ගේ ඔළුව කොහෙද තියෙන්නේ, කොතනද තියෙන්නේ, කොච්චර වෙලා යයිද දන්නේ නෑ ගන්න. ඉතින් කොච්චර වෙලා යයිද කියලා බලන්න. ඉතින් අපි වීඩියෝ එකට ගිහිල්ලා බලමු කොහෙද වර්කුන්ගේ ඔළුව තියෙන්නේ කියලා. හරි ඉතින් අපි ඉතින් වෝකුන්ගේ ඔළුව හොයන්න ආවොත් අනිවාර්යෙන් සෝලාර් මැප් එකට න සෝලාර් මැප් එකට දාලා මෙන්න මෙතනට ඔයගොල්ලෝ බලාගන්න. ඉතින් මෙතන තමයි වෝටර්ෆෝල් කියන තැන. ඉතින් මෙන්න දිය ඇල්ලක් තියෙනවා. ඉතින් අනිවාර්යෙන් මෙන්න මෙතනට එන්න. ඉතින් මෙතන තමයි ඉතින් වෝකුන්ගේ ඔළුව තියෙන්නේ. ඉතින් ඔයගොල්ලන්ට ඉතින් මං යන විදිය කියලා දෙන්න. ඉතින් ඕන ඉතින් මාත් යාළුවෙක් එක්ක ආවා. ඉතින් ඩුවෝ දැන් මැච් එක ඉතින් ස්කෝඩ් වෙලා තමයි ඉතින් වැටලා තිබ්බේ. ඉතින් ඒ පණ්ඩිත ඉතින් මටත් කලින් යනවා. ඉතින් වෝකුන්ගේ ඔළුව ගන්න. ඉතින් හරි ඉතින් මෙතනින් පයින් එක තමයි පොඩ්ඩක් අමාරු වැඩකට තියෙන්නේ. ඉතින් මෙතන පයින් ඉතින් 65ක් යනවා. ඉතින් ඔයගොල්ලෝ ඉතින් බලා ගන්න පුළුවන්. ඔයගොල්ලෝ චුට්ට චුට්ට try කරලා ඉතින් චුට්ටක් අමාරු. ඉතින් මෙතනින් පයින් ඉතින් එක පාරම වැටෙන්නේ නෑ. ඉතින් මට මොලේ තිබ්බ හින්දා පොඩ්ඩක් මෙතන උඩින් පැනලා පැන්නා නැත්තම් අර අරුන්ට එන්න බෑ. උන්ට මොලේ නෑ. මොකද දන්නවනේ ඉතින් මට පොඩ්ඩක් මොලේ වැඩි සීන් එකක් තියෙනවා. ඉතින් හරි මෙහෙම පැනලා එතනටත් වඩා ඉතින් අමාරු. ඉතින් මෙන්න මෙතනින් පයින් මෙතන හිටින්නෙම නෑ. ඔය ගලේ හිටින්නේ නෑ. ඉතින් කොහොම හරි ඉතින් ඒ ගලට පැන ගන්න ඕනේ. ඉතින් ඒ ගලට පැන ගන්න එක තමයි ඉතින් සීන් එක තියෙන්නේ. ඉතින් ගොඩක්ම අමාරුයි ඉතින් ඔය ජම්පින් එක දාගන්න. ඉතින් ජම්පින් කියන්නේ ඉස්සරහට යන පස්සට යන ඉතින් ගොඩක් ඉතින් ඉස්සරහට පයින් වැඩි. ඉතින් මෙන්න මේ හරි ඉතින් ඒගොල්ලෝ පොඩ්ඩක් හදාගෙන තමයි ඉතින් එතන පොඩ්ඩක් පයින්න ඕනේ. ඉතින් හරි ඉතින් හිටුණා. ඉතින් ඔය උඩ එක තැන යනවා. ඉතින් පොඩ්ඩක් හදා ගන්න ඕනේ. ඉතින් IQ එකෙන් තමයි මෙතනින් පයින්න ඕනේ. ඉතින් ඔහොම චුට්ටක් පැත්තකට කරලා මේව ගන්න. ඉතින් ඔහොම කරලා ඉතින් පොඩ්ඩක් මේව ගන්න. ඔතනින් පැන්නටත් පස්සේ ඉතින් මෙතනට ගොඩක් දුරට වැටෙන්නෙම නෑ. ඉතින් එතන පොඩ්ඩක් හදා ගන්න ඕනේ. හරි මෙන්න මේ හරි තමයි ඉතින් මේකේ පයින්න ගොඩක්ම අමාරු තැනකට තියෙන. අනිවාර්යෙන් මතක් කරලා යද්දි ගන් එකක් අරන් යන්න. ඉතින් මොකද ගන් එකක් ගෙනිච්චේ නැත්නම් මෙතන පෙට්ටි සෙට් එකක් තියෙනවා. ඉතින් පෙට්ටි ටික කඩලා තමයි ඉතින් යන්න ඕනේ. ඉතින් එන්නේ පෙට්ටි ටික අස්සේ තමයි තියෙන්නේ. අපි ඉතින් එතනින් එහාට යන්න තියෙන ටයර් ටික ඉතින් ඔයගොල්ලෝ ඉතින් ගල් වලින් පැන පැන ඉතින් ගලේ වලින් පැනලා පෙට්ටි වලින් පැනලා ඉතින් යන්න ඕනේ. ඉතින් වර්කුන්ගේ ඔළුව හොයන්න. ඉතින් එන්න අනිවාර්යෙන් ගන් එකක් අරන් යන්න. ඉතින් ෆිස්ට් එක කියන්නේ අතින් ගහලා කඩන්න අමාරුයි. ඉතින් ඔයගොල්ලෝ ඉතින් මෙන්න මේකට තමයි ඉතින් ගේන්නේ. ඉතින් මෙන්න මේ හරිය ඉතින් පෙට්ටි ටික කඩන්න තමයි ඉතින් මේ ටික කඩලා මෙන්න මෙතන තියෙන ඉතින් අපිට ඉතින් මොකද ටයර් දෙයක් ඉතින් ඒ ටයර් එකනොත් පැන්නට පස්සේ ඉතින් මෙන්න මෙතන පෙට්ටි ටිකක් තියෙනවා. ඉතින් මෙතන පෙට්ටි ටික අරකට වඩා ඉතින් පොඩ්ඩක් හයිය වැඩි. ඉතින් ඒ හින්දා ඉතින් මෙතන අතින් ගහලා කඩන්නත් අමාරු කරනවා. ඒ හින්දා මං ගැහුවා ඉතින් මේ ගන් එකෙන් ගැහුව ගන් එකේ බුලට් ඉවර වෙගෙන ආවා. ඉතින් ඊට පස්සේ අනිවාර්යෙන් ඕගොල්ලන්ට ඉතින් වෙලාවට මං ළඟ තිබ්බ මෙන්න මේ බෝම්බ ගන්න. ඉතින් වෙලාවට ඒක තිබ්බ හින්දා ඉතින් මට පෙට්ටි ටික ඉක්මනටම කඩා ගන්න පුළුවන් වුණා. ඉතින් හරි ඉතින් ඔන්න ඉතින් ගල් ගුහාවේ දිය ඇල්ලෙන් අස්සට ආවා. ඉතින් ඔන්න තියෙන ඉතින් වූකුන්ගේ ඔළුව ඉතින් බලා ගන්න පුළුවන්. ඉතින් වූකුන්ගේ ඔළුව ඉතින් ගල අස්සේ හංගලා තියෙන. ඉතින් අපි ඉතින් දැන් වූකුන්ගේ ඔළුව හොයා ගත්තා. ඉතින් මෙන්න මේ මැප් එක ඉතින් මෙන්න මේ වැඩ ඉතින් ගොඩක් කට්ටිය දැකලා නෑ. ඉතින් සෝලාර් මැප් එක ඉතින් අලුතෙන් ආවා. ඉතින් මට මතක නෑ ඉස්සර තිබ්බද කියලා. ඉතින් හරියට මතක නෑ. ඉතින් කොහොමද අලුතෙන් වගේ තමයි මට නම් මතක විදිහට ආවේ. ඉතින් මෙන්න මේක ඉතින් වූකුන්ගේ ඔළුව තියෙන ඉතින් මෙන්න මේ දිය ඇල්ල අස්සේ ඉතින් ඔයගොල්ලෝ අනිවාර්යෙන් ගිහිල්ලා බලන්න. ඉතින් ගේම් එක ප්ලේ කරනවා වගේ ඉතින් මෙන්න මේ ආතලුත් අනිවාර්යෙන් ගන්න ඕනේ. ඉතින් ගේම් එක අස්සේ තියෙන ඉතින් මේ තැන් වල ගිහිල්ලා ටික්ටොක් පාරක් හදලා පොඩි ෆන් එකක් ගන්න ඕනේ. ඉතින් මේ හරියට සෝන් එක චුට්ටක් ඉක්මනට එනවා. ඊට කලින් ඔයගොල්ලෝ බැස්ස ගමන්ම හරි ගිහිල්ලා බලන්න. ඉතින් හරි ඉතින් බොයිස් ඇන්ඩ් ගර්ල්ස් ඉතින් අද ගෙනාව වීඩියෝ එක ඉතින් මෙන්න මේක තමයි. ඉතින්. අනිවාර්යයෙන්ම channel subscribe කරන්න ඔයගොල්ලෝ ඉතින් වෝකින්ගේ ඔළුව හොයාගන්න ඉතින් මම උදව් කරා අනිවාර්යයෙන්. ඉතින් මට 1K ගහන්න ඔයගොල්ලෝ මට උදව් කරන්න ඕනේ. ඉතින් එහෙනම් boys and girls අපි දැනට ගිහිල්ලා ඉන්න ඉතින් මේ වගේ අලුත්ම අලුත් content එකකින් ඉතින් ආයෙත් පස්සේ සෙට් වෙමු. එහෙනම් boys and girls අපි දැනට ගියා. ඉතින් බයි බයි, ආදරේ, පස්සේ සෙට් වෙමු. බයි බයි.